මෙයාට මතකද Nokia phone එකේ හදපු ස්නේක් ගේම් එක? එතකොට ලෝකේ දැවැන්තම සමාගමක් වන Nvidia අද Nokia වලට ඩොලර් බිලියන එකක් ආයෝජනය කරේ ඇයි කියලා දන්නවද? ඒ ගැන කතා කරන්න කලින් පොඩි දෙයක් කියන්නම්. Nokia Snake game එකෙන් පටන් ගත්ත ගේමින් ඉන්ඩස්ට්‍රි එක අද ගොඩක් ඉස්සරහට ඇවිත්. ඔයාටත් අනාගතයේ දැවැන්ත ගේම් ඩෙවලොපර් කෙනෙක් වෙන්න ඕන නම් RI Academy එකෙන් ලංකාවේ ප්‍රථම වතාවට අංග සම්පූර්ණ ගේම් ඩෙවලොප්මන්ට් කරිකියුලම් එකක් හඳුන්වලා දීලා තියෙනවා. Unity, Unreal Engine, ඒ වගේම game engine architecture, AI system මුල ඉඳලා ඉගෙන ගන්න මේකෙන් පුළුවන්. විශේෂම දේ තමයි ෆුල් පේමන්ට් එක කරන අයට 80%ක දීමනාවක් හම්බ වෙනවා. ලින්ක් එක බයෝ එකේ හෝ කමෙන්ට් එකේ දාලා තියෙනවා. ගිහින් බලන්න. හරි, අපි ආයෙත් යමු. ගොඩක් අය හිතුවේ නොකියා බංකොලොත් වෙලා වැහිලා ගියා කියලා. හැබැයි එයාලා ස්මාර්ට්ෆෝන් හදන එක නැවැත්තුවට අද ලෝකෙ දැවැන්තම 5G, fibre සහ ක්ලවුඩ් නෙට්වර්ක් සපයන සමාගමක් බවට පත් වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි, නොකියා 6G තාක්ෂණය පවා දැන් පරීක්ෂණය කරගෙන යනවා. Nvidia සමාගම මේ ඩොලර් බිලියන එකක ආයෝජනය කරන්නේ අන්න ඒ 6G AI තාක්ෂණය මුළු ලෝකෙම අල්ලගන්න යන නිසා. කාලෙත් එක්ක අලුත් වෙන අයට විතරයි අනාගතේ ජය ගන්න පුළුවන්. මේ වගේ වීඩියෝ බලන්න දිගටම අපි ෆලෝ කරලා තියාගන්න. ඒ වගේම අනාගතේ ජය ගන්න කැමති අය RI Academy එකට සම්බන්ධ වෙන්න.